what's your motive? Tell me what's your motive? සාදරයෙන් පිළිගන්නවා එසෙට් ටෙක් ඇන්ඩ් ගේමින් පාටි channel එක බලනවල හැමෝටම සුබම සුබ දවසක් කියලා. ඔන්න යාළුවනේ අද මම ඔයාලට ගෙනාවා තවත් i5 PC build එකකට අපිට රුපියල් 34000 ගානකට වගේ කිට්ටු කරලා හදා ගන්න පුළුවන්. හරි ඉතින් වීඩියෝ එකට යන්න කලින් like කරන්න, share කරන්න, comment කරන්න වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා. අපි යමු අද අපේ වීඩියෝ එකට. සාදරයෙන් පිළිගන්නවා එසෙට් ටෙක් ඇන්ඩ් ගේමින් පාටි channel එක බලනවල හැමෝටම සුබම සුබ දවසක් කියලා. ඔන්න යාළුවනේ අද මම ඔයාලට ගෙනාවා තවත් i5 PC build එකකට අපිට රුපියල් 34000 ගානකට වගේ කිට්ටු කරලා හදා ගන්න පුළුවන්. හරි ඉතින් වීඩියෝ එකට යන්න කලින් like කරන්න, share කරන්න, comment කරන්න වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා. අපි යමු අද අපේ වීඩියෝ එකට. හරි ඉතින් අපි බලමු අපි අපේ ෆස්ට් පාර්ට් එක මොකක්ද කියලා. ඉතින් මම අපේ ප්‍රොසෙසර් එක විදිහට වෙනදා වගේම තෝරගත්තේ i5 650 ප්‍රොසෙසර් එකක්. අපිට රුපියල් 3800කට වගේ මිලට ගන්න පුළුවන් buy korea shop එකකින්. මේක used part එකක්, ඒ වුණාට හොඳ original. ඒ වගේම 3 month warranty එකක් දීලා තියෙනවා. discount එක 100%ක discount එකක් දීලා තියෙනවා. ඒ වගේම මෙතන contact කරගන්න ඕන numbers ටික දීලා තියෙනවා. ඔයාලට contact කරගන්න පුළුවන්. හරි ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේකේ performance ටිකක් දීලා තියෙනවා. මෙතන මේකේ cores ඇති 4ක් threads 4ක් ඇති මට හිතෙන්නේ. හරි ඉතින් අපි දෙවනි item එක විදිහට තෝරගත්තේ main board එකක්, එහෙම නැත්නම් අපේ mother board එක B150 main board එකක් රුපියල් 6500කට වගේ අපිට මිලට ගන්න පුළුවන්. කැටගරි එකත් use part 3 month warranty එකක් තියෙනවා. brand එක buy korea discount එකට 100%ක් තියෙනවා. මෙතනත් contact number එක තියෙනවා. හරි ඉතින් අපි අපේ දෙවනි ඒ වගේම සමවෙන්න. ඒ වගේම මෙතන දාලා තියෙනවා RAM slot 4ක් තියෙනවා කියලා. ඔයාලට වෙනවා එතන RAM slot 4ක් තියෙනවා. හරි ඉතින් ඔන්න අපේ තුන්වෙනි part එක විදිහට අපි තෝරගත්තේ DDR3 8GB RAM එකක් අපිට රුපියල් 7300කට මිලට ගන්න පුළුවන්. මම DDR 8GB RAM එකක් ගත්තා. ඉතින් මෙතන තියෙනවා මෙතන ටිකක් performance දාලා තියෙනවා ඇති. clock speed එක නම් මනම් තියෙනවා. ඊට පස්සේ මෙතන නම් දාලා නැහැ අපිට contact number එකක් තියෙනවා. contact number එකක් නැහැ. හරි ඉතින් අපිට 8400කට කියලා value එක දාලා තිබ්බට 7300කට තමයි ගන්න පුළුවන්. ඉතින් මොකද discount එකක් දාලා තිනවා 13ක 113ක discount එකක් තියෙනවා. 3 month warranty එකක් තියෙනවා. brand එක Kingston. හරි ඉතින් අපි අපේ ඊළඟ item එක විදිහට බැලුවොත් තියෙනවා VGA card එකක් ගත්තා GTX 550 TL 1GB එකක්. ඉතින් මේක අපිට රුපියල් 6500කට වගේ මිලට ගන්න පුළුවන්. 3 month warranty එකක් එක්ක discount එක 100%ක discount එකක්. brand එක buy korea use part එකක්. ඒ වගේම මෙතනත් දාලා තිනවා contact number එක, address එක දාලා තිනවා, contact කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ එක විදිහට මේක Nvidia GeForce GTX එක. ඔව්. අද ඉතින් ටිකක් ඉක්මන් වෙන්න ඕනේ. හරි ඉතින් අපි ඊළඟ item එක විදිහට අපි තෝරගත්තේ HDD එකක් 320GB HDD එකක්. ඉතින් මේකෙත් brand එක අර වගේමයි buy korea use part එකක් 3 month warranty එකක් තියෙනවා. රුපියල් 1700කට මිලට ගන්න පුළුවන්. discount එක 100%ට 26ක් දාලා තියෙනවා. contact කරන්න numbers ටික දෙනවා. ඉතින් අපි ටක් ගාලා යන් ඊළඟ item එක විදිහට මම තෝරගත්තේ buy korea shop එකකින්ම DVDR එකක්. කලින් comment එකක් දාලා තිබ්බා DVDR පාවිච්චි කරන්නේ නැද්ද කියලා. ඉතින් ඔන්න ඒකෙන්දම DVDR එකක් ගෙනාවා. රුපියල් 800කට අපිට DVDR එකක් දාගන්න පුළුවන්. 3 month warranty එකක් තියෙනවා. buy korea brand එක use part එකක්. මෙතන contact numbers තියෙනවා කලින් කිව්වා වගේම. ඉතින් හරි ඊළඟ part එක විදිහට අපි තෝරගත්තේ power supply එක gaming power supply එකක් 6-8 pin තියෙන රුපියල් 2500කට වගේ discount එක 117ක් දාලා තිනවා. brand එක buy korea use part
3 month warranty එකක් තියෙනවා ස්ටොක් ඒක මේ contact number එක තියෙනවා ඊළඟට අපි gaming case එකක් විදිහට Neo View shop එකෙන් තෝරගත්තා brand new gaming case එකක් LED 2 fans එක දාලා නම නැති මේ දාලා තියෙනවා මෙතන තියෙනවා brand new ස්පෙෂිෆික් ඒව නැහැ කියලා තියෙනවා features දාලා නැහැ ඉතින් මේක අපිට රුපියල් 3850කට වගේ මිලට ගන්න පුළුවන් Neo View shop එකෙන් ඉතින් බයිකෝරි එකේ cases නැති හින්දා තමයි මම Neo View තෝරගත්තේ හරි ඔන්න යාළුවනේ ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවනේ ඔයාලා ඉතින් ඒකින්ද පොඩි සබ් එකක් දෙමු ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න ෂෙයා කරන්න කමෙන්ට් කරන්න වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා හරි ඉතින් අපි මේ වගේ තවත් ටෙක් සහ ගේමින් වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු එහෙනම් සුබ දවසක්